Excuse me. ආ නම කියන්න. නම මොකද්ද නම කියන්න? ධන්නිකපුරේ අමරකෝන් රාජපක්ෂ වාසල මෝට්ටි මුදියන්සේලාගේ රත්නායක සෙනවිරත්න බණ්ඩාර. ආ කට්ටිය කී දෙනෙක් ඉන්නවද? එක්කෙනයි. නම් ගොඩක් කියනවා වුණානේ. නම් ඔක්කොම එක එක්කෙනෙකුට. තනි මට. මම තනියා. තනියා? තනියා කියන්නේ අලියෙක්ද? නෑ ඇතෙක්. ඇතෙක්? ඔව් අපේ අම්මට මං පුතෙක් නෙවෙයි ඇතෙක්. එනවා එනවා ඇතුළට බලන්න ඇතාගේ දල එහෙමත් තියෙනවද දන්නේ නෑනේ. වරෙන්කෝ බලන්න ඇතුළට. ඇතෙක්? මෙන්න ඇතෙක්. දල තියා නල දතක්වත් නෑ. සර් මේ අලියෙක් කියලා කිව්වට සර් හෙණ්ඩුවක් තරම්වත් උස නෑනේ. ඒකනේ. නෝනා ඔය හෙණ්ඩුව දකින්න නැතුවනේ කතා කරන්නේ. දැක්කනම් ඔහොම කියන එක නෑ. ආ තමුසේ දැන් මෙතෙන්ට ආවේ තමුසේගේ හෙණ්ඩුව පෙන්නන්නද නැත්නම් ඉන්ටර්විව් එකටද? නෑ ඉන්ටර්විව් එකට. ඉන්ටර්විව් එකට නෑ ආවේ. ඔව් ඔව්. එහෙම නම් හෙණ්ඩු කතාව මෙතෙන්ට වැඩක් නෑනේ. නෑ ඒ වුණාට සර් මේක ආරක්ෂක අංශයේ වැඩක් නිසා අපි මේ හෙණ්ඩුව වැදගත් වෙන වෙලාවල් තියෙනවා. මොකටද හෙණ්ඩුව වැදගත් වෙන්නේ? සර්ට කියන්නේ අපේ සීයා. ආ. හෙණ්ඩුවෙන් ඇනලා හොරු දෙන්නේ බිම දැම්මනේ. ඔව්. ඒ කියන්නේ හොරු කොහෙද ගියේ? බිම දැම්මා කියන්නේ? ඔව්, වහලෙන් ගියා. වහලෙන් පැන්න හොරු දෙන්නේ. ඔව්. උලෙන් ඇනලා කොක්කෙන් බිමට දැම්මා. දෙන්නේ බිම. සීයා? ඔව් සීයා. ඒ කියන්නේ සීයා අලි බලන එක්කෙනෙක්ද? නෑ. එහෙනම්? එයා මේ හෙණ්ඩු හැදුවා. ආ හෙණ්ඩු හැදුවා. හෙණ්ඩු හැදුවා. ආ. සර් කියන්නේ අපේ ගෙදර හෙණ්ඩු හැමතැනම. ආ. ඔව් මුල්ලක් මුල්ලක් ගානේ හෙණ්ඩු. මම තමයි ගණන් කරන්නේ ඔණ්ඩු රෙණ්ඩු මුණ්ඩු නාලු කියලා හෙණ්ඩු. සර්ට කියන්නේ අපේ ආච්චි සීයයි ඔව්. සණ්ඩු කරගත්තෙත් හෙණ්ඩු වලින්. ඒ තරම් හෙණ්ඩු. ඒ තරම් හෙණ්ඩු. දැන් මෙහෙමයි. ඔව්. මේ අපේ කටයුත්ත කරනකොට තමුසෙට හෙණ්ඩු දෙන්නේ නෑ. හා. තමුසේ කිසි දෙයකට බය වෙන්න එපා. තමුසෙට දෙන්නේ නවීනතම අවි. අබේ එපා. ඈ? අවි එපා. අවි එපා. අම්බෝ ගිනි අවි ගිනි කෙලි අම්බෝ මට අන්තිම අපලයි සර්. අපෝ එපා. සර් කියන්නේ මේ ළඟකදී මම රතිඤ්ඤයක් පත්තු කරලා අප්පෝ දවස් 3ක් රෝහල් ගත වෙලා හිටියා. ඈ? රතිඤ්ඤයක් පත්තු කළා? ඔව්. ඒ කොහොමද ඔය දවස් 3ක් රෝහල් ගත වෙන්නේ? රතිඤ්ඤයක් පත්තු කරලා? මෙහෙමනේ ඔයි. ඈ? සර් මේ මම ගිනි පෙලෙල්ලක් අරගෙන රතිඤ්ඤ පත්තු කරලා දදා හිටියා. අන්තිම ජොලියටත් එක විසි කරා. අතේ පත්තු වුණානේ. දැන් විසි කරපු එක අතේ පත්තු වෙන්නේ කොහොමද? යකෝ සර් රතිඤ්ඤ කියලා විසි කරලා තියෙන ගිනි පෙලෙල්ල අන්තිම එකේ. එතකොට රතිඤ්ඤ? රතිඤ්ඤ අතේ පත්තු වුණා. හරි හරි හරි. තමුසෙට අපි රතිඤ්ඤ දෙන්නේ නෑ. හරි? රතිඤ්ඤ දෙන්නේ නෑ. මම දෙන අපි දෙනවා තුවක්කු. අපෝ එපා. මාරයා. අනේ තුවක්කු නම් එපා සර්. තුවක්කුත් එපා. එපා එපා. ඇයි ඒ? අපේ මාමා කෙනෙක් මට වෙඩි තියන්න පුරුදු වෙන්න කියලා තුවක්කුවක් දීලා. ආ මාර වැඩක් වුණානේ. මොකද්ද උනේ? දැන් මාමා තුවක්කු දීලා මෙතෙන්ට වෙලා හිටියා. ඔව්. හරි මෙහෙම හිටියා. ඔව්. මම මෙහෙම උඩට තිබ්බා. මාමා එතනමයි. ඈ? ඔව්. එතනමයි? එතනමයි. එතනමයි කියන්නේ on the spot. ඔන් ද කියන්නේ වෙඩිල්ල තිබ්බ විතරයි මාමා ඔන් ද. මගදී ගෙනියනකොට තමයි පොලිස් මේ මේ ඉස්පිරිතාලෙ ගෙනියනකොට පොට්ටුනේ. මගදී? වෙඩිල්ල තියෙනකොටම ඔන් ද. යනකොට පොට්ටු වුණා මගදී. පොඩි ඉන්න පොඩි ඉන්න. ඔව්. දැන් තමුසේ කොහෙටද වෙඩි තිබ්බේ? උඩට. මාමා කොහෙද හිටියේ? බිමනේ. ඉතින් යකෝ උඩට තිබ්බ වෙඩිල්ලට බිම හිටපු මාමා මැරෙන්නේ කොහොමද? ඈ? බිම හිටපු මාමා කොහොමද මැරෙන්නේ වෙඩිල්ල වැදිලා? ඈ කෙලින්ම මෙහෙ වැදුනේ. කොහෙටද වැදුනේ? වල්ලට. මාමගේ? නෑ. ඒ පොල් ගහේ. ආ පොල් ගහ. පොල් ගහේ. උඩ ආ. ඔව් පොල් ගහේ වල්ල බිමට වැදුනා. ඔව්. කෙලින්ම මාමගේ බෙල්ලට. මාමා ඔන්ද. ආ පොල් වල්ලකටද වෙඩි වැදුනේ? පොල් වල්ලට වෙඩි වැදුනා. ආ, අනේ මේ. වල්ල වැටුණා මාමගේ. ඔව්. ඒක මේ පොල් වල්ලක් වැටිලා මනුස්සෙක් මැරෙනවද? මේ බලන්නකො මේ නෝනා කියන කතාව. නෝනා මම පොල් කෝණමානේ කොල්ලෙක්. කෝණමානේ? පොල් කෝණමානේ කියන්නේ? පොල් කෝණමානේ? පොල් ත්‍රිකෝණේ බං. ආ පොල් ත්‍රිකෝණේ. පොල් ත්‍රිකෝණේ කොල්ලෙක්. ආ. අපේ පොල් වලු එහෙම කුරුවල් වෙච්ච පොල් වලු නෙමෙයි. එක වල්ලකට ගෙඩි 20ක් 30ක් තියෙනවා. හරිද? ඕකක් වැටුනොත් හොඳ තමයි. නෝනාටත් ලොකු වල්ලක් වැටිච්ච දවසකට තේරෙයි. හරි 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 හරි.